මරුවෝ දූෂණකාරයෝ සුදු ඇඳුම් අඳින කාලේ ෂෝටට බාටා කෑලි දෙක දාන් හඳ තරණය කෙරුවේ. ඇඳුම පැළඳුමෙන් නිම්ම හදාගෙන ඇයි අපි කොන් කෙරුවේ? වැඩියෙන් පව් කරනාවුන් හයියෙන් සාධුකාර දුන්නේ. ඒ රොප්පේ ඉඳන් මෙහෙ ඇවිදින් නීතිය ඇට වැට බැඳලා ගස් කල් යට වනගත කරමින් අපි හැංගෙමු සැප හොයලා. නිල් පාට වාහනේ ඇවිදින් නැති තැන් යයි අපි කුදලා. පාවෙන ජාති හවසට ජාති අදට එති එති. හැන්දෑ වරුවක් දෙවියෝ මැව්වේ ඉන්නයි පාවෙවි. ඒ රොප්පේ ඉඳන් මෙහෙ ඇවිදින් නීතිය ඇට වැට බැඳලා ගස් කල් යට වනගත කරමින් අපි හැංගෙමු සැප.